අද අපි හදන්නෙන් රසමරස සලාඩ් එක කොස්ලෝ සලාඩ් එක මේක ගොඩක් කලාට ගොඩක් පාස් ෆුඩ් කරන තැන්ගොල තියෙන විදිහට හදන මේ දෙන්න සලාඩ්ඩයක් හැමෝම ගොඩක් අය දන්නවා මේක මේ දන්නද ගොඩක් රසයි අදන්නත් එච්චරම අමාරුවක් නැහැ ඉතින් මේක හදලා බලන්න ගොඩක් රසයි කියන්නේ අපේ විදිහට අපි ටිකක් සාමාන්‍ය කොස්ලෝ සලාඩ් එක නෙමෙයි අපි ටිකක් වෙනස් කළා ටිකක් ඉතින් සිංහල ආරට ලංකාවේ ආරට පොඩ්ඩක් වෙනස් කරලා හදන එක තමයි අපි කරන්න යන්නේ ඉතින් මේ ඇත්තික මම ටිකක් වෙනත් වෙනත් දේවල් ටිකුත් දානවා සාමාන්‍ය කොස්ලෝ සලාඩ් එකට දාන දේවල් වලට අමතරව ඉතින් එහෙනම් කෙලින්ම වැඩේට බහිමු ඔන්න එන පටන් ගත්තා අමතක කරන්න එපා වීඩියෝ එක බලලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක ඉන්න දිගටම වීඩියෝ එක බලන්න වීඩියෝ නැවත නැවතත් අපි දානවා මේක අපි කරන්නේ අයිස්ලන්තේ ඉඳන් එකක් කියන්න අපි කෙලින්ම වැඩේට බහිනවා දැන් ඉතින් අපි තියෙන එළවලු වර්ග ටික අපි හොදලා කරලා හැම තියෙන්නේ ඉතින් මේවා තමයි භාවිත කරන්නේ කැරට් ටිකක් අපි සුද්ධ කරලා හොදලා අරගෙන මේ ඒ ටික ගා ගන්නවා කැමති නම් ඉතින් කපා ගන්නත් පුළුවන් මේක මේ කපා ගන්න ඉතින් ටිකක් කිනේ කපා ගන්න ටිකක් වෙලා යන හින් තමයි අපි මේ විදිහට කරන්නේ මොකද වෙලාවත් ඉතින් දන්නේ නැද්ද කොච්චර ලස්සන ගන්න ගියත් සමහරවිට වෙලාව විතර ගන්න සමහර ඉතින් ග්‍රේඩ් කරන දේවල් මේවා උපකරණ තියෙනවා අර පොඩි විදියට හීනියට කැපිලා යන විදියට මම ගාව නෑ මා ගාව නෑ ඒ වගේ ඉතින් මම පාවිච්චි කරන්නේ මේ වගේක් ඉතින් අපි කැරට් 150ක් 200ක් විතර ප්‍රමාණයක් තමයි මේ ටික තරම් තියෙන්නේ ගෝවත් අපි ග්‍රෑම් 200ක් 250කට කිට්ටු වෙනවා අපි ගන්නවා තව තියෙනවා මෙතන මේ මේක සැලරි කියන සැලරි එක දන්නවා ඇති ඉතින් සැලරි එක ගොඩක් මේ එළවලු වලින් ගත්තාම ටිකක් මේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩු ඉතාමත් මේ ගුණදායක එළවලුවක් තමයි සැලරි කියන එක. ඉතින් අපි සැලරිත් මේකට ටිකක් පාවිච්චි කරනවා. ඒ වගේම තවත් දෙයක් තමයි මේකේ තියෙන අපි මේ කොත්තමල්ලි කොළ ටිකකුත් භාවිත කරනවා. මේකින් අපි මේකේ කලර් එක පොඩ්ඩක් පාට පොඩ්ඩක් ඉතින් ගන්න දෙක එක පාට අහම් ටිකක් රසය සහ පෙනුම වෙනස් වෙන හින්දා තමයි ඉතින් ඒ භාවිත කරන්නේ. ඉතින් කොත්මල්ලි කොළ හරි සැලරි කියන මේ තව තියෙන්නේ මේ කොළ වර්ගයේ නැත්නම් මින්ට් කොළ එක දේවල් ඉතින් පොඩ්ඩක් කලර් එක කොළ පාට වෙන්න භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ ඉතින් මේ හැම එකකම අර මේකේ තියෙන සලාඩ් එකේ මේකේ තියෙන ලොකු ලස්සනක් එනවා. ඉතින් ඒ ලස්සන තමයි මේකෙන් ලොකුවට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හීනියට කපා ගන්න කැරට් එකත් අපි හීනියට කපාත් මේ සැලරි ටිකත් අපි ගොඩක් හීනියට කපා ගන්න. මොකද සැලරි ටිකක් ලොකු කෑලි හම්බුනහම මේ වගේ සැලඩ් එක ටිකක් කන්න ටිකක් අමාරුයි. මොකද මේක ළමයිටත් තරම් අපි දෙන්න හින්දා ගන්න එළවලු කන්න කැමති නැති අයටත් මේ වැඩේ හොඳට පොඩියට කපලා ගත්තාම වැඩේ ආසයිතේ වැඩේ කන්න ළම්ම දන්න අනිවාර්යෙන් මේක ගොඩක් අපි මේ කුකුල් මාස් චිකන් මේ රෙසිපි වලට එහෙම ගොඩක් මේ ඩීප් ෆ්‍රයි කරන දේවල් වලට තමයි අපි මේ සලාඩ් එක ගොඩක් භාවිත කරන්නේ. ඉතින් එහෙම නැත්නම් හම්බර්ගර් එතකොට හොට් ඩොග් වලට ඒ වගේ හොට් ඩොග් හම්බර්ගර් හරි එහෙම නැත්නම් චිකන් වගේ ඩීප් ෆ්‍රයි හරි පෑන් ෆ්‍රයි හරි මොනවා හරි නැත්නම් oven එක දාලා හරි මොකක් හරි කරන දේවල් වලට සයිඩ් ඩිෂ් එකක් වශයෙන් තමයි මේ සලාඩ් එක ගන්නෙ. ඉතින් අනිත් සලාඩ් එක බලහම ටිකක් මේක ටිකක් අර රස අපි දාන වර්ග ටික වෙනස්. ඉතින් ඒකින්ද මේක රසය ටික වැඩි. ඉතින් අපි මේ අර බෙල් පෙපර් කියන රතු බෙල් පෙපර් කියන කෙනුත් අපි භාගයක් වගේ ප්‍රමාණයක් තමයි කපා ගත්තේ සාමාන්‍ය බෙල් පෙපර් එකකින්.
මේවා ඉතින් ඇත්තටම දාන්නම අවශ්‍යතාවයක් නැහැ. ප්‍රධානම දේ මේකේ කැරට් සහ ගෝව කියන්නේ. ගෝව එකෙත් ගොඩක් කොළ පාට ගතිය අඩු ප්‍රමාණයක් තමයි ගන්න ඕනේ. මේ සුදු පාට කොටස එක්ක නිකන් ලා ගතිය තියෙන අර කොළය කියන කොටස නැතුව අනිත් ටික තමයි මේකට භාවිත කරන්න ඕනේ. මේ ඉතින් එතකොට අර ඒකේ තියෙන පොඩි ටිකක් අරු අමුතු මේ රසයක් වෙනත් රසයක් එනවා කොළේට වැඩිය. අනිත් අර තියෙන සුදු පාට කොටස නිකන් හයියයි. ඒක අමුතු ක්‍රන්චි ගතියක් නිකන් අමුතු රසයක් ලපටි ගතියකුත් එනවා. ඒ රසයට එතකොට වෙනස් වෙනින් තමයි මේ කොළ පාට කොටස පාවිච්චි කරගන්න. ඉතින් අපි මෙහෙම දැක්කම ඉතින් අපි ප්‍රධානම දේ කැරට් සහ මේ ගෝව කියන වර්ග ටික තමයි මේකේ තියෙන ප්‍රධානම දේ. ඊළඟට මයොනයිස් සහ දැන් අපි අර කොළ පාට ටික වැඩිම අයින් කළා දැම්මා. ඊළඟට මේ කොත්මල්ලි කොළ චුට්ටකුත් ගන්නවා. ඉතින් ඒකත් පොඩියට පුතන්තන ගබා ගන්න පොඩියට. මම දන්නවා මේක ගොඩක් දාදා හදන්න අමාරු රස මේ එකක් නෙමෙයි. ඕන කෙනෙක් හදා ගන්න ඉතාම ලේසි. ඉතින් කල් තියා ගන්න පුළුවන්. ඒත් එක මේක හදලා උන්ට තව එකක් මේකට කැමති නම් මේකට මිරිස් දාන්න පුළුවන්. මේක මිරිස් අමු මිරිස් විශේෂයෙන් අමු මිරිස් හරි දෙසි මිරිස් හරි මිරිස් කුඩු දැම්මම නම් මේක එච්චර මිරිසක් එන්නේ නැහැ. ඉතින් මේකට මම මේ අර මස්ටර්ඩ් ටිකක් දානවා ඩීජාන් මස්ටර්ඩ්. ඉතින් දැම්මම මේකේ තර තියෙන රසයේ සහ ඒක අර තියෙන විනාකිරි ගතියකුත් තියෙනවා. ඉතින් මේ දෙකම හින්දා තමයි ඒක භාවිත කරන්නේ. ඒක ගොඩක් හොඳයි. ඊළඟට ඉතින් ප්‍රධාන මේකේ අනිත් දාන්න අවශ්‍ය දේ තමයි මයොනයිස් කියන එක. මයොනයිස් අපි බලන්න ඇඳි කීපයක් දාලා බලලා මිශ්‍ර කරන තමන්ගේ මේක විශේෂයෙන් තමන්ට ගැලපෙන ප්‍රමාණය තමයි. සමහර අය මයොනයිස් ගොඩක් කනවා. සමහර අය කන්නේ නැද. මම මේකට හැඳි 5ක් 6ක් විතර දානවා. ඉතින් සමහර අයගේ ඒ පාවිච්චි කරන්නේ නැහැ. ඊළඟට මම මේකට කොටේජ් චීස් ටිකක් දානවා. මෙන්න මේ කොටේජ් චීස් කියන ඒවා තමයි මේ අර දාන්න ඔප්ෂනල් කියන මේකෙන් දාන්නේ. ඉතින් මම මේ කොටේජ් චීස් වලත් තියෙන අමුතුම වෙනස් රසයක්. ඉතින් මම කිව්වේ මම මේක හදන්න වෙනස් විදිහකට සාමාන්‍ය කරන විදිය නෙමෙයි. ඉතින් මම ඒකයි කොටේජ් චීස් සහ වෙනත් එළවලු සහ මේ අබ මස්ටර්ඩ් මේකත් දැම්මේ. ඉතින් මේක ඊළඟට සාමාන්‍ය ලුණු තේ හැන්දක් දෙකක් එකමාරක් විතර දානවා. දාලා බලන්න රස විදිය කොහොමද කියලා. ඊළඟට මම මේ ගම්බිරිස් කුඩු කරගත්ත තේ හැන්දක් විතර තමයි දාන්නේ. තව ටිකක් සාරෙන්න නම් ඉදිච්ච මිරිස් ටිකක් හරි අම්ම මිරිස් ටිකක් හරි කපලා දාන්න පුළුවන්. එතකොට ගොඩක් අර අපිට සාමාන්‍ය බත් එකක් එක්ක උනත් මේක කන්න පුළුවන් ගතියට එනවා. මොකද මේ සලාඩ් එක ඉතින් සාමාන්‍ය බත් එකක් එක්ක කනකොට පොඩක් පැන් රස ගතියෙන් වැඩි. ඉතින් ඒකින්ද සමහර ගොඩක් මේ ආස වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් ගොඩක් දුරට මේ සලාඩ් එක හදලා ඉවරයි. බලන්න අපි දිගටම අපි මේක වීඩියෝ දානවා. අපි මේ වීඩියෝ ගොඩක් දේවල් කරන්නේ අයිස්ලන්තේ ඉඳන්. ඉතින් බලන්න අපිත් එක දිගටම ඉන්න. අපි සබස්ක්‍රයිබ් කරන්න, කොමන්ට් කරන්න, දන්නේ නැද්ද තියෙනවා අහන්න. පුළුවන් තරම් උත්සාහ කරනවා කියලා දෙන්න. මම එක වීඩියෝ වර්ක් කරනවා අපි ට්‍රැවල් සහ අයිස්ලන්තේ ගැන තියෙන දේවල් සහ ගොඩක් දේවල්. ඉතින් බලලා සන්තෝෂ වෙන්න. මම හිතනවා හදලා මේක ගොඩක් රස වෙයි කියලා. ජය වේවා එහෙනම්.